Yes sir. Ice ගහන අය ඉන්නේ ඩ්‍රග්ස් ගන්න අය. එයාලා පුතා කිසිම වෙලාවක මම අයිස් ගහනවා, මම ඩ්‍රග්ස් ගන්නවා, මම පෙති බොනවා කියලා හිතපු මිනිස්සු නෙවෙයි. හැබැයි එක දවසක් මෙතනින් ඉන්න දූලගෙන් 100න් 10 දෙනෙක්ගේ ජීවිතය අසාර්ථක වෙන්න පුළුවන්. ඒ දුක තව කාට හරි කියනවා. ඒ අකත් නිදහස් තැනකට එක්කන් යනවා. කවුරු හරි අපි හිතමුකෝ අර ගණිකා වෘත්තියේ නිරත වෙන කෙනෙක් කියලා. එයාලගෙන් ඇහුවාම එයාලා කිසිම කෙනෙක් කියලා නෑ පුතේ. දැන් අර පොඩි කාලේ ඇහුවාම ඔයා කවුද වෙන්නේ කියලා ඩොක්ටර් කෙනෙක් වෙනවා කියලා. කිසි කෙනෙක් කියන්නේ නෑනේ මං ගණිකාවක් වෙනවා කියලා. ඔයාගේ මොකද්ද අරමුණ? මං ගණිකාවක් වෙනවා. ඉතින් දැන් මම මේ කියන්නේ පොඩි බරපතල දෙයක් මම මේ කියන්නේ. අපි දැන් කොච්චර හොඳට හිටියට, අපිට කොච්චර හොඳ වැදගත් දෙමව්පියෝ හිටියට අපි කොහෙට යයිද කියලා අපිට හිතාගන්න බෑ. ඒක වෙන්නේ පුතා ඉරි ගහලා නෙමෙයි මතක තියාගන්න. ඒ කියන්නේ මිනිස්සුන්ට වරදින්නේ නෑ ඉරි ගහලා. මේ දක්වා හරි, ඔක්කොම හරි ජීවිතේ. හෙට තමයි වරදින්නේ. එහෙම වෙන්නේ නෑ. අයිස් ගහන අය ඉන්නේ ඩ්‍රග්ස් ගන්න අය. එයාලා පුතා කිසිම වෙලාවක මම අයිස් ගහනවා, මම ඩ්‍රග්ස් ගන්නවා, මම පෙති බොනවා කියලා හිතපු මිනිස්සු නෙවෙයි. එයාලත් කවදා හරි දියුණු වෙලා මොනවා හරි දෙයක් කරලා හොඳ කසාදයක් කරලා කාර් එකක් අරගෙන ගෙයක් හදාගෙන හොඳට ඉන්න හිටපු අය. හැබැයි එක දවසක් යාළුවෙක් කියනවා එයාට මචං අද විතරයි මේක තියෙන්නේ, අද විතරයි මේක ආතල් එක ගනින් කියලා. ඒ ගත් එක අද විතරක් අරගෙන හෙටත් ගන්නවා, අනිද්දාත් ගන්නවා. ඊට පස්සේ ඌට ටික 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 වැරදිලා ඒව නැතුව ඉන්න බැරි වෙනවා. එතැන්ට ආවට පස්සේ හරි කාගේ හරි පිළිසරණක් නැතුව ඌ දිගටම අයිස්කාරයෙක් කුඩුකාරයෙක් වෙනවා. එහෙම වෙන්නේ හිතන්නේ නැතුව. අපි හිතමු දුවෙකුට මම මේ ඉතාම හොඳ නේද? ඉස්සල්ලාම යාළුවා කියන මමත් කොල්ලෙක් එක්ක යාළුවෝ ඔයත් යාළුවෝ වෙනවා. මේ දුව කවදා හරි හිතන් ඉන්නේ හොඳ වැදගත් විදිහට ජීවත් වෙන්න. කවදා හරි හොඳ පවුල් ජීවිතයක් හරි මොකක් හරි හොඳ වැදගත් විදිහට ජීවත් වෙන්න. සමහරවිට මෙයාගේ ඔළුවේ ඇත්තේ යුනිවර්සිටි ලෙක්චරර් කෙනෙක්. ඒක ඔළුවේ තිබුණා කියලා වැඩක් නෑ පුතා. ඔයා කොතනින් නතර වේද කියලා අපිට කියන්න බෑ. ඊට පස්සේ මෙයාගේ යාළුවා කියනවා මමත් යාළු වෙලා ඉන්නේ උඹත් යාළු වෙන් කියලා. යාළු වෙනවා ඉතින්. ඊට පස්සේ තියෙනවා ඉතින් සාමාන්‍ය ඕම ඕන දෙයක් නේ මේක කියලා සාමාන්‍ය හැමෝම යාළු වෙලා මාත් යාළු. ඊට පස්සේ යාළු වුණ එකා කියනවා අපි නිදහස් තැනකට කතා කරන්න යන්න. ඊට පස්සේ ඔයාට මාව විශ්වාස නැද්ද කියලා කියනවා. එතකොට මේ ළමයා නරක නෑ පුතා. එයාට තේරෙන්නේ නෑ. ඉතින් එයා හිතනවා යාළු වුණ එක සාමාන්‍ය අපි නිදහස් තැනකට යනවා. ඊට පස්සේ මොකක් හරි ප්‍රශ්නයක් වෙනවා. ඊට පස්සේ ඒ දුක තව කාට හරි කියනවා. ඒ යකත් නිදහස් තැනකට එක්කන් යනවා. ඊට පස්සේ ඒ දුක තව එක්කෙනෙකුට කියනවා. එතනින් ගිහිල්ලා වරදිනකම්ම දන්නේ නෑ. ඒ හින්දා මං කියන්නේ අර හැම වෙලේම ඔයාලා මතක තියාගන්න ඔයාලට ජීවිතේ තාම කිසිම තැනක වැරදිලා නෑ. හැබැයි කියන්න මේ කියන්නේ මේක මං කියන්න ඕනේ කියලා. දොස්තර කිව්වහම ලෙඩේ තියෙනවා නම් ලෙඩේ කියන්න එපා පුතා. මෙතනින් ඉන්න දූලගෙන් 100න් 10 දෙනෙක්ගේ ජීවිතය අසාර්ථක වෙන්න පුළුවන්. ඉතාම දුක්ඛිත ජීවිත ගත කරන්න පුළුවන්. ළමයි දෙතුන් දෙනෙක් ඉන්නවා මහත්තයා සලකන්නේ නෑ. ඒක ඩිවෝස් වෙලා එන ප්‍රශ්න වෙන ප්‍රශ්න අම්බානක ප්‍රශ්න වෙන්න පුළුවන්. මෙහෙම වෙන අයගේ පොදු ලක්ෂණය තමයි පුතා ඉගෙන ගන්නෙ නෑ. කියන්නේ ඔයා ඉගෙන ගත්තාම ඔයාට යුනිවර්සිටි යන්න ලැබෙන එකට අමතර ඒක ඇවිල්ලා අතිරේක වාසියක් වගේ මට පේනවා. ඔයා ඉගෙන ගන්නකොට ඔයා ඉබේම මෙන්න මේ වගේ අර වැරදි දේවල් වලට පෙළඹෙන්න තියෙන සම්භාවිතාව අඩුයි. අනිත් එක වරදින්නෙත් මතක තියාගන්න ඉතාම පොඩ පොඩ වරදින්. අද විතරක් ගන්න පෙත්තෙන් තමයි වරදින්නේ. අද විතරක් නිදහස් තැනකට කතා කරන්න ගියාම තමයි වරදින්නේ. ඒ යාළුවත් යාළු වෙලා මාත් යාළු වෙනව නිසා තමයි වරදින්නේ. වැදගත් සම්බන්ධතා තියෙනවා. ඒක දන්නවනේ ඉතින් ඔයාලා. වැදගත් පිරිමි ළමයි ඉන්නවා, වැදගත් ගෑනු ළමයි ඉන්නවා. එකිනෙකා උදව් කරගන්නවා. එහෙම වැදගත් සම්බන්ධතා තියෙනවා. ඒ ළමයින්ට කවදාවත් මේ 10ට වැටෙන්නේ නෑ. එයාලගේ සම්බන්ධතා තියෙනවා. එයාලට තියෙන හොඳ සීමාවන් ටිකක් තියෙනවා. එයාලා මේ සමාජය තේරුම් අරන් ඉන්නවා. එයාලා හොඳට ඉගෙන ගන්නවා. මං කියන්නේ කවුරුවත් අධිතක්සේරු කරන් ඉන්න එපා. පුතාලවත් දූලවත් කිසිම කෙනෙක් අධිතක්සේරු කරන් ඉන්න එපා. මට නම් වරදින්නේ නෑ කියලා. එහෙම එකක් නෑ පුතා. ඔයාට හිතෙනවා නම් නෑ මේ සර් කියන ඒවා වැඩක් නෑ මේවා බොරු කියලා. අවුරුදු 10කින් 15කින් ඔයාලා කවුරු හරි ඇහුවොත්, එතකොට මට වයසයි අපි කතා කරමු. කියන්නේ මේක ඔළුවට දාගෙන වෙනස් නොවුණු මිනිස්සු අනිවාර්යෙන්, ඒ කියන්නේ මම කියන්න හොඳ නෑ, හැබැයි අමාරු වැටෙනවා තමයි.